Guys, මේ තියෙන්නේ අපිට මුල්ලයින් ගහපු අනිත් බෝට්ටුව. එයාලා තමයි හොඳටම කරේ ගයිස්. මෙන්න අපේ යාළුවා වැඩනේ කොහොම මොනවා කියන්න තියෙනවද? කියන්න දන්න මුල් ලයින් අස්සේ නම් ගිහලා පන්න කරන්න එපා. පන්න වෙනවා මේවා. ගයිස් යාළුවා අමිල් බ්‍රෝ ඔයාට මොනවා කියන්න තියෙන්නේ? මට කියන්න තියෙන්නේ ඇත්තටම සතුටුයි ඉතින් මේ මුල් වයින් මාළු වැද්දා. ඔව්. මාළු කූරේ ඔය 60 70ක් වගේ ඇද්දා. ඒ වුණාට ඉතින් මේ වගේ අලාභානෙදි දුකයි. දවස් දෙකක් එක දිගට නිදි මාරලා ඉන්නේ මේ මිටියට. අමාරු නේ. එන අමාරු ඉතින් අමාරු ඉතින් දරා ගන්න නේ වීරා. ඔව් අපේ යාළුවෙක් කියනවා මාමා මොනවාද? මේ එක වැඳුම් පිටින් දවස් ඔයාට මොනවද කියන්න දෙන්නේ යාළු? මේ තන් අර බෝට්ටුවේ තංගුසුත් තියෙන එකට ගයිස් ඔහොම ඉන්න තව යාළුවෙක් ඉන්නවා අපේ. මේ කරවල කපු බැරල් කරවල තමයි ඔය ඇතුලේ තියෙන්නේ. තව යාළුවෙක් ඉන්නවා. මහා බෝට්ටු කිව්වට මහා බෝට්ටු ජීවිතේ සුන්දර නෑ. ඔයාට මොනවද කියන්න තියෙන්නේ? ආ? ඔයාට මොනවද මහා බෝට්ටු විස්තර ජීවිතේ කියන්න තියෙන්නේ? අපි මේ මැරෙනවා. පේනවනේ අවුවේ. මුල් ලයින් ගැන පන්න ගැන මොනවද කියන්න තියෙන්නේ? මුල් වයින් කියන්නේ ඉතින් සාමාන්‍යයෙන් අපි ඩේලි අදින මාළු ජාතියක්. වෙන කාටවත් අදින්න බෑ ඒ වුණාට අපි අදිනවා. තව බැරල් හතරක් තියෙනවා යට තුනක් තියෙනවා නේ. මේ පෙට්ටියෙත් කරවල තමයි තියෙන්නේ. මාංශ තමයි ඉරව් අවුව සැරයි හොඳටම..